ආයුබෝවන්. මම අතුල පෙරේරා කැලණියෙන්. මම දැනට ව්‍යාපාරයක් කරගෙන යනවා. වසර 20කට ආසන්න කාලයක් වෙනවා පටන් අරගෙන. මේ තියෙන්නේ මගේ ව්‍යාපාරය. එනෝර ටයර් කෙයාර් කියන නමින් පවත්වාගෙන යන්නේ. මේ ටයර් කඩවලට අවශ්‍ය කරන උපකරණ, උපාංග, අමුද්‍රව්‍ය දිවයින පුරා සැපයීමක් මම කරන්නේ. ඉතින් මම මේක පටන් අරගෙන මුල් කාලේ හැම කෙනෙකුටම ඉතින් කස්ටමර් කෙනෙක් ගාවට ගිහපුවහම බිල්පතක් නිකුත් කරනවා. ඉතින් දවස ගානේ මේ වගේ බිල්පත් යම්කිසි ප්‍රමාණයක් එකතු වෙනවා. ඉතින් එහෙම යනකොට ටික කාලයක් යනකොට මට හිතුණා මේක මේ බිල් පොත විතරක් ගෙනිහිල්ලා මේක කරන්න බෑ කියලා. මම දවසට කීප සැරයක් මේ Facebook එකේ තියෙන තොරතුරු එක්ක පොඩි විවේකයක් හම්බුනහම ගත කරනවා. එහෙම දවසක් දැන් මාස කිහිපයකට කලින් එහෙම දවසක් ඉන්න වෙලාවක මේ ඇප් එකක් ගැන විස්තරයක් ෂොප් බුක් කියලා. ඒක කියවන විදිහට මට ඒ වෙලාවෙම දැනුණා මේ මගේ මේ ගණන් හිලව් කරදරයට මොනවා හරි විසඳුමක් එතනින් හොයාගන්න පුළුවන් ඇති කියලා. ඊළඟට ඒක මේ ෂොප් බුක් ඇප් එක මේ ෆ්‍රී ඩවුන්ලෝඩ් කියලා දාලා තිබුණ නිසා ඉතින් මට ප්‍රයෝජනයක් වෙයි කියලා හිතලා මම කෝකටත් මේක ඩවුන්ලෝඩ් කරගත්තා. එතන ඉඳලා මේ ෂොප් බුක් ඇප් එක මගේ ව්‍යාපාරය සඳහා පරිහරණය කරන්න පටන් ගත්තා. සතුටුයි කියන්න මට දැන් අර කලින් කියපු මේ බිල් පොත් ගණන් පොත් මොකුත් අවශ්‍ය නෑ. ඒවා මං ඔක්කොම පැත්තකට දාලා තියෙන්නේ. මගේ පාරිභෝගිකයෝ කී දෙනෙක් මට සල්ලි දෙන්න තියෙනවද? කොච්චර මුදලක් මට මේ වෙනකොට අය වෙන්න තියෙනවද? එතකොට මම මගේ සැපයුම් කරුවන්ට මං කොච්චර ගෙවන්න තියෙනවද? එතකොට මට මේ පොත් රාශියකින් කරපු වැඩ ටික දැන් මේ ඇප් එකෙන් මට කරලා දෙනවා. මට ඒක ලොකු පහසුවක්. මේ ඇප් එක මම මුලින්ම ඩවුන්ලෝඩ් කරගන්නකොට මං සතුව තිබුණේ මේ දුරකථනේ නෙමෙයි. නමුත් ඒ දුරකථනය අවාසනාවන්ත හේතුවකින් මට අහිමි වුණා. ඊට පස්සේ මට නැවත ෆෝන් එකක් ගන්න සිද්ධ වුණා. ඒ අලුත් ෆෝන් එක අරගෙන මම ඒකට ලියාපදිංචි වෙනකොටම අර පරණ ෆෝන් එකේ මම මේ ෂොප් බුක් ඇප් එකේ ඇතුළත් කරපු සියලුම දේවල් මේ ෆෝන් එකේ අඩුවක් නැතුව සේරම තිබුණා. ඉතින් ඒ නිසා මගේ ෆෝන් එක මාරු වුණා කියලත් මට එහෙම කිසිම ගැටලුවක් වුණේ නෑ.